ශ්‍රී ලංකාව පිළිබඳ සාරාංශයක්. ශ්‍රී ලංකාවේ පෙරණ නමෙන් සෙලන්, දකුණු ආසියාවේ පිහිටි දූපත් රජයක්. ඉන්දියන් සාගරයේ පිහිටා ඇති මෙය සංසුන් වෙරළවල සුරුන්ට බැඳු මාවත සහ සුරුන්ට කඳුකරය නිසා ලෝකයේ සංචාරකයන් අතර ජනප්‍රිය ගමනාන්තයක්. භූගෝලීය විශේෂතා. ප්‍රධාන නගර කොළඹ වාණිජ මධ්‍යස්ථානය ශුර ජයවර්ධනපුර කට්ට පාර්ලිමේන්තුව පිහිටා ඇති නගරය. ප්‍රධාන කඳ ශුර පාදේ නුවරඑළිය කඳුකරය. නිදයන් මහවැල ගඟ විදා ගැනීම වැඩිම ගඟ. ඉතිහාසය හා සංස්කෘතිය. පුරාණ ඉතිහාසය අනුරාධපුරය පොළොන්නරුව වන පුරාණ රාජධානිය. බුද්ධ උරුමය බුදුදහම ශ්‍රී ලංකාවේ ප්‍රධාන ආගම වන අතර බුද්ධ විහාර සහ ස්තූප විශාල වශයෙන් පැවතී. ව්‍යසනකර්මකත්වය සිංහල දෙමළ මුස්ලිම් බේරගුරු වන විවිධ ජාතික කණ්ඩායම්. ආහාර සංස්කෘතිය. කෑම වර්ග කිරිබත් රයිස් ඇඬුකර කොටි රට හප්පුරුස්. මුසල් සහ කොළබඩ ලංකාවේ කොළබඩ දූපත් ලෙසත් හඳුන්වනවා. සත්ව ජීව විවිධත්වය. ජාතික උද්‍යානයෙන් යල උඩවලව විල්පත්තුව. සතුන් ලොකු අලි ලෙපඩ් වඳුර විවිධ පක්ෂීන්. ඔබට ලංකාව පිළිබඳව වැඩිදුරටත් දැනගන්න අවශ්‍යයේද? උදාහරණයක් ලෙස සංචාරක ස්ථාන දේශපාලන තත්ත්වය හෝ ආර්ථිකය ගැනද?.